කොළඹ සිට රත්නපුර මාර්ගය හරහා ඇඹිලිපිටියට පැමිණෙන ඔබට විඩාව සංසිඳවා ගැනීමට අපූර්ව නවාතැන්පලක් තියෙනවා. මේ අපූර්ව නවාතැන්පලට තමයි අද මම ඔයාලව අරගෙන යන්නේ. උඩවලවෙන් කිරිපට්ටිය අතුරු මාර්ගය ඔස්සේ මද දුරක් යන විට ග්‍රීන් විලේජ් සෆාරි රිසෝට් මේ අපූර්ව සුන්දර නවාතැන්පල ඔබට දැක ගන්නට හැකියාව ලැබෙනවා. මිනිපුර නැතිනම් රුවන්පුරයට අපූර්ව ආලෝකයක් දෙන ඇඹිලිපිටිය නගරයේ මදක් නාගරික බවින් මිදී ලස්සන හරිත වර්ණෙන් හිබි නිහඬ පරිසරයක මෙම අපූර්ව නිවාඩු නිකේතනය පිහිටවා තිබෙනවා. එහි ඇතුළු වන ඔබට මේ අපූර්ව සුන්දරත්වය විඳින්නටත් හැකියාව ලැබෙනවා. සම්පූර්ණයෙන් වායු සමීකරණය කරන ලද නිදන කාමර ඔබට අවශ්‍ය සියලුම පහසුකම් සහිතව නිර්මාණය කරන්නට ග්‍රීන් විලේජ් සෆාරි ආයතනය සමත් වෙලා තියෙනවා. එහි පිරිසිදු මුළුතැන්ගේ ඔබට සිතකි පරිදි ආහාර පාන පීඩන කර ගැනීමට ඇති නිදහසත් ඔබට අවශ්‍ය දේ ඇනොම් කර ලබා ගැනීමට මෙහි ඇති තවත් විශේෂ අවස්ථාවක් වෙනවා. මීට අමතරව අපූර්ව දෙයක් දකින්නට ලැබෙනවා. ඒ කුඩා නිවාස දෙකක් ග්‍රීන් විලේජ් සෆාරි රිසෝට් ආයතනයේ ඔබට අවශ්‍ය පරිදි ඔබේ නිවාඩුව ගත කිරීමට සියලු පහසුකම් සහිතව වෙනම ඉදිකර තිබීමයි. ඓතිහාසික සංකපාල රජමහා විහාරය, උඩවලව ජලාශය, උඩවලව ඇත් අතුරු සෙවන, ඓතිහාසික මඩුවන්විල වලව්ව, සූර්යව සත්තු උද්‍යානය සහ උණුදිය පොකුණ වගේම තවත් සුන්දර ස්ථාන රැසක කේන්ද්‍රීය ස්ථාන නගරයක් ලෙස මේ අපූර්වත්වය විඳිමින් ඔබේ ගමන් විඩාව නිමා ගැනීමට සුදුසුම ස්ථානයක් ලෙස ග්‍රීන් විලේජ් රිසෝට් ආයතනය නම් කරන්නට පුළුවන්. දවසක ඔබත් ඇඹිලිපිටිය පුරවරට එනවා නම් ඔබ වෙනුවෙන්ම අපූර්ව සේවයක් ලබා දීමට ග්‍රීන් විලේජ් රිසෝට් ආයතනය සෑදී පැහැදී සිටිනවා. වැඩි විස්තර ලබා ගැනීම සඳහා ග්‍රීන් විලේජ් සෆාරි ආයතනයේ පහත දුරකථන අංක හා සම්බන්ධ වී දැන ගැනීමට ඔබට හැකියාව ලැබෙනවා. 071 57 42 302 සහ 076 79 96 936 WhatsApp Viber imo තුලින්ද ඔවුනා සම්බන්ධ වීමට ඔබට හැකියාව ලැබෙනවා. ඔබ සම වෙනුවෙන් ග්‍රීන් විලේජ් සෆාරි රිසෝට් ආයතනයට පැමිණෙන ලෙස ගෞරවයෙන් ආරාධනා කරන ගමන් මම ඔබෙන් සමුගෙන යනවා. ස්තුතියි.